Hi everybody. I welcome you all to Royce Teacher's YouTube channel. ඉතින් ඔන්න අදත් මම ඔයාලට හරිම සරල වාක්‍ය රටාවක් උපයෝගී කරගෙන ඔයාට ඉංග්‍රීසියෙන් කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා පුහුණු කරවන්න යන්නේ. ඉතින් ඔයාලා දන්නවා මගේ channel එකෙන් මම හැමදාම ඔයාලව පුහුණු කරවන්නේ ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වාක්‍ය කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න පටන් ගත්තොත් අපි දන්නේ පාඩම් කරගත්ත වාක්‍ය කියන්න විතරයි. ඉන් එහාට අපිට අවශ්‍ය වාක්‍යයක් අපි හදාගන්න දන්නේ නැහැ. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න නම් හරිම සාර්ථක ක්‍රමය තමයි අපිට කියන්න අවශ්‍ය වාක්‍ය අපිම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන එක. ඉතින් එහෙම වාක්‍ය හදාගත්තටත් බෑ. අපි මේ වාක්‍ය හදලා අපේ කටට ඒ වචන හුරු කරගන්න ඕනේ. කතා කරන්න ඕනේ, ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එතකොට තමයි automatically when we speak the words come to our mouth. කතා කරනකොට ටක් ගාලා වචන එන්නේ. අපි හොඳට ප්‍රැක්ටිස් කළොත් විතරමයි. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ අපි කරන්න හිටපු දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. අපි කරන්න හිටපු දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. ඉතින් මෙතනදී අපි භාවිතා කරන්නේ was about to, were about to. එතකොට මම කලින් වීඩියෝස් වලින් ඔයාලට කියලා දීලා තියෙනවා was යොදන්නේ සියලුම ඒකවචන නාම පදත් එක්ක. were යොදන්නේ සියලුම බහුවචන නාම පදත් එක්ක. ඉතින් ඇය කරන්න හිටියද කිව්වොත් ඇය නම් she එක වචනක්. එහෙනම් අපි යොදන්නේ was she about to, was she about to. ඔහු කරන්නද හිටියේ කියලා ඇහුවොත් was he about to, was he about to. ඒගොල්ලන් කරන්නද හිටියේ ඒගොල්ලන් නම් බහුවචන. එහෙනම් were they about to, were they about to. ළමයි කරන්නද හිටියේ were children about to, were children about to. මම කරන්නද හිටියේ was I about to, was I about to. අපි මෙහෙම වුත් ඔයා අද ගෙදර යන්නද හිටියේ? ඔයා අද ගෙදර යන්නද හිටියේ? ඔයා යන්නද හිටියේ නම් ඔයා were you about to go home today? Were you about to go home today? ඔයා අද ගෙදර යන්නද හිටියේ? Were you about to go home today? මගෙත් එක්කම කියලා ප්‍රැක්ටිස් කරන්න කටට වචන හුරු කරගන්න. ඔයා අලුත් ඇඳුමක් මහන්නද හිටියේ? මහනට අපි කියනවා so. එහෙනම් ඔයා හිටියේ were you about to sew a new dress? Were you about to sew a new dress? ඔයා අලුත් ඇඳුමක් මහන්නද හිටියේ? Were you about to sew a new dress? ඇය කේක් එකක් හදන්නද හිටියේ? ඇය හිටියේ was she about to make a cake? Was she about to make a cake? ඇය කේක් එකක් හදන්නද හිටියේ? ඔයා මට බනින්නද හිටියේ? ඔයා මට බනින්නද හිටියේ? එතකොට බනිනවට අපි කියන scold. එහෙනම් ඔයා හිටියේ were you about to scold me? Were you about to scold me? ඔයා මට බනින්නද හිටියේ? Were you about to scold me? ඇය ළමයාව වෛද්‍යවරයෙක් ළඟට රැගෙන යන්නද හිටියේ? ඇය හිටියේ එහෙනම් was she about to take the child to a doctor? Was she about to take the child to a doctor? ඇය ළමයාව වෛද්‍යවරයෙක් ළඟට රැගෙන යන්නද හිටියේ? Was she about to take the child to a doctor? ඔවුන් ගෙට ගෙවදීමේ උත්සවයට යන්නද හිටියේ? ගෙට ගෙවදීමේ උත්සවයට අපි කියනවා house warming ceremony. එහෙනම් ඔවුන් were they about to go to the house warming ceremony? Were they about to go to the house warming ceremony? මේරි ඇගේ රැකියාවෙන් ඉල්ලා අස්වෙන්නද හිටියේ? ඉල්ලා අස්වෙනවට අපි කියනවා resign. මේරි ඇගේ රැකියාවෙන් ඉල්ලා අස්වෙන්නද හිටියේ? එහෙනම් was Mary about to resign from her job? Was Mary about to resign from her job? මේරි ඇගේ රැකියාවෙන් ඉල්ලා අස්වෙන්නද හිටියේ? Was Mary about to resign from her job? ඇය පිටරට යන්නද හිටියේ? Was she about to go abroad? Was she about to go abroad? ඇය පිටරට යන්නද හිටියේ? ඔවුන් දික්කසාද වෙන්නද හිටියේ? දික්කසාද වෙනවට අපි කියනවා
divorce. Were they about to divorce? Were they about to divorce? ඔවුන් දික්කසාද වෙන්නද හිටියේ. ඔහු කුණුවලක් හාරන්නද හිටියේ. හාරනට අපි කියනවා dig. එහෙනම් ඔහු හිටියේ was he about to dig a garbage pit. Garbage කුණු pit වල. එහෙනම් was he about to dig a garbage pit? ඔවුන් ඔවුන්ගේ කුඹුරේ අර්ථාපල් වගා කරන්නද හිටියේ. ඔවුන් කරන්නද හිටියේ were they about to. වගා කරනවට අපි කියනවා cultivate. Cultivate. එහෙනම් were they about to cultivate මොනවාද? Potatoes. Potatoes. එහෙනම් were they about to cultivate potatoes in their paddy field. Paddy field කුඹුර. Were they about to cultivate potatoes in their paddy field? දිගයි කියලා හිතුනට ලේසියෙන් අපිට හදන්න පුළුවන්. ඔහු දුම්බීම නතර කරන්නද හිටියේ. දුම්බීම smoking. ඔහු හිටියේ was he about to stop smoking. Was he about to stop smoking? Was he about to stop smoking? ඇය ඔහුව විවාහ කරගන්නද හිටියේ. ඇය ඔහුව විවාහ කරගන්නද හිටියේ. Was she about to marry him? Was she about to marry him? ඔයා අපේ ගෙදර එන්නද හිටියේ. ඔයා අපේ ගෙදර එන්නද හිටියේ. Were you about to come to our home? Were you about to come to our home? ඔයා අපේ ගෙදර එන්නද හිටියේ. ඇය ඇගේ හිසකෙස් පිළිකා රෝහලට පරිත්‍යාග කරන්නද හිටියේ. බලන්න දිගයි වගේ පේන්නේ. ඇය ඇගේ හිසකෙස් පිළිකා රෝහලට පරිත්‍යාග කරන්නද හිටියේ. එතකොට ඇය කරන්නද හිටියේ. Was she about to? ඇය පරිත්‍යාග කරන්නද හිටියේ. පරිත්‍යාග කරනට අපි කියනවා donate. එහෙනම් was she about to donate මොනවාද? her hair. Was she about to donate her hair කොහාටද? to the cancer hospital. Was she about to donate her hair to the cancer hospital? ඔයා සින්දුවක් රෙකෝඩ් කරන්නද හිටියේ. ඔයා සින්දුවක් රෙකෝඩ් කරන්නද හිටියේ. Were you about to record a song? Were you about to record a song? ඉතින් බලන්න හරිම ලේසි. ඉතින් මේ වාක්‍ය පැටර්න්ස් ඉගෙන ගන්න. මේ පැටර්න්ස් වලට අනුව ඔයාලට එදිනෙදා ජීවිතේ කතා කරන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදා ගන්න. හදලා කතා කරන්න ඒවා කටට හුරු කරගන්න වචන වලට හුරු වෙන්න. එතකොට ඉංග්‍රීසි කතා කරන්න හරිම ලේසි. අපි මේ ඉගෙන ගන්න වාක්‍ය පැටර්න් එකෙම අපිට ඉංග්‍රීසි කතා කරන්නත් පුළුවන්. සිංහල වගේ නෙවෙයි ලියන භාෂා ලියන එක විදිහක් කතා කරන්න එක විදිහක් එහෙම නෙවෙයි. ඉතින් අපිට ලියන එකම කතා කරන්නත් පුළුවන්. ඉතින් මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේම තවත් සරල වාක්‍ය රටාවක් අරගෙන මම ඔයාලව මුණ ගැහෙන්නම්. තාම සබස්ක්‍රයිබ් කරේ නැත්නම් මගේ channel එක සබස්ක්‍රයිබ් කරන්න, like කරන්න යාළුවන්ට